ආයුබෝවන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ සියලු දෙනාම මගේ YouTube channel එකට මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ AL විභාගයේ භෞතික විද්‍යාලය පාඩමක් වන මිනුම් උපකරණ පාඩම. ඉතින් නම් මේ මිනුම් උපකරණ පාඩමේ ඔයගොල්ලන්ට මිනුම් උපකරණ කොටස් නම් කිරීම, මිනුම් උපකරණ වල කුඩාමීම, මිනුම් උපකරණ වල කොහොමද මූලාංක දුස ලබා ගන්න, මේ වගේ කරුණක් ඔයගොල්ලන්ට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අවසානයේදී ඔයගොල්ලන්ට පස්වෙනි විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරලා මගහැරු තියර කොටස් ටික ආවරණය කරලා නම් බලාපොරොත්තු වෙනවා. ඒක නිසා ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක මුල සිට අවසානයට බලන්න අමතක කරන්නත් එපා. පාඩම් පටන් ගන්න කලින් ඔයාලට දෙයක් කියන්න තියෙනවා. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. අපි එහෙනම් දැන් පාඩමට යමු. හොඳයි නංගි මල්ලි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ චලානුවීක්ෂය කියන මිනුම් උපකරණය. මම ඊට පෙර ඔයගලට වර්ණීය කැලිපර් සහ මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය ගැන කතා කරා. අද මේ මිනුම් උපකරණ අවසාන මිනුම් උපකරණය ගැන චලානුවීක්ෂය තමයි අද ඔයගලට කතා කරන්න යන්නේ. චලානුවීක්ෂය ගත්තන් පස්සේ මෙන්න මේ වගේ හැඩි එකකට තමයි අපි කියන්නේ චලානුවීක්ෂය කියලා. එතකොට මුලින් බලමු මේ කොටස් නම් කරන්න. අපි මෙන්න මේකට කියනවා සිරස් සීරු මාරුව. මේ කොටසට අපි කියනවා සිරස් සීරු මාරුව කියලා. ඒ වගේම සිරස් කුළුණ කියලා කියනවා මෙන්න මේ කොටසට. අපි මේ කොටස කියනවා සිරස් කුළුණ කියලා. ඒ වගේම අන්වීක්ෂ සීරු මාරු කරන කොටස තමයි මෙතන තියෙන්නේ. අපි ඒකට කියනවා අන්වීක්ෂ සීරු මාරුව කියලා. ඒ වගේම අපි මේ අන්වීක්ෂ කියන මේ කොටසනේ අපි මේකේ ඇහැ තියලා බලන කැලලට අපි කියනවා උපනිත කියලා. අපි මෙතන කොටස කියනවා උපනිත කියලා. ඒ වගේම මේකට අපි කියනවා අන්වීක්ෂය කියලා. ඒ වගේම අන්වීක්ෂ සීරු මාරුව තමයි මේ කොනකින් දිස් වෙන්නේ. අපි ඒකට කියනවා අන්වීක්ෂ සීරු මාරුව කියලා. ඒ වගේම ඇහැ තියලා බලනකොට අනිත් පැත්තෙන් දිස් වෙන කොටසට කියන්නේ මේ පැත්තේ කොටසට අපි කියනවා අවනිත කියලා. ඇහැ තියෙන උපනිත ඊට ප්‍රතිවිරුද්ධ කොටසට අපි කියනවා අවනිත කියලා. ඒ වගේම සිරස් වර්ණීය පරිමාණ තමයි නම් වලින් මෙතන ලකුණු කරලා තියෙන්නේ. ඔකට මේ රූප සරහනේ පැහැදිලිතාවයක් නැතුව ඇති. නමුත් මෙන්න මෙතන තියෙන කුඩා කොටස් වල තමයි මනංගි මලි සිරස් වර්ණීය පරිමාණය සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම සිරස් ප්‍රධාන පරිමාණය සඳහන් කරලා තියෙන්නේ මේ සිරස් කුළුණ මත තමයි මේකේ සිරස් ප්‍රධාන පරිමාණය සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම අපි මෙන්න මේකට තිරස් සීරු මාරුව කියලා තුරකටන්ට අවශ්‍ය ලෙස මේ උපකරණය තිරසට ගෙනියන්න ඕන නම් අපි මෙන්න මේක භාවිතා කරලා මේක ඉස්සර ඉදිරියට සහ පිටපසට චලනය කරවන්නේ. ඒ වගේම අපි මෙන්න තිරස් වර්ණීය පරිමාණය මෙතන තියෙන කොටසට අපි කියන තිරස් වර්ණීය පරිමාණය කියලා. ඒ වගේම තිරස් ප්‍රධාන පරිමාණය තමයි නම් මෙන්න මේ කොටසේ ලකුණු කරලා තියෙන අපි කියන තිරස් ප්‍රධාන පරිමාණය කියලා. ඒ වගේම තිරස් ආධාරක සන්තුලනය සඳහා මුරිච්චි තමයි මේ කොන් හතරේ තියෙන්නේ තිරස් ආධාරක සන්තුලනය කරන මුරිච්චි. අපි මේක මුලින්ම මිනුම් උපකරණය භාවිතා කරලා මිනුමක් ගන්න පෙර අපි මේක මුලින්ම සන්තුලනය කරන් ඉන්න ඕනේ. සන්තුලනය කරන්න මෙන්න මේ මුරිච්චි භාවිතා කළා. මෙන්න මේ ආකාරය තමයි නම් මල්ලි මේ කොටස් ටික හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. මම මේකේ එක් එක් කොටස් වල සිරස් කුළුණ අන්වීක්ෂ සීරු මාරුව උපනිත අවනිත මේ කොටස් වල කාර්යභාරය කටයන්ට මම වෙනම වීඩියෝ එකක් ගෙන බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ කටයන්ට එල් විභාගයේ ව්‍යුහගත රචනාවල මේ චලාන්වීක්ෂය භාවිතා කරලා ප්‍රශ්න දීලා තියෙනනේ. ඒ ප්‍රශ්න ඇසුරෙන් ඒ ප්‍රශ්න වලට මුහුණ දෙනකොට පිළිතුරු සපයන්නේ කොහොමද කියලා ප්‍රැක්ටිකල්. ඒ කියන්නේ ව්‍යුහගත කොටස මුහුණ දෙන්නේ කොහොමද කියලා කියා දෙන්න යනවා. ඒ වගේම තොරකටට ව්‍යුහගත රචනාවලට මම වෙනම වීඩියෝ සෙට් එකක් කරලා කියන්නේ ප්‍රැක්ටිකල් නේ ටික තියෙන්නේ. ඒකට මම වෙනම මේ පාඩම් වලින් අවශ්‍ය කොටස් ටික අරගෙන ප්‍රැක්ටිකල් සාකච්ඡා කරන වීඩියෝ මාලාවක තොරකටට ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. අපි නම් මේ චලාන්වීක්ෂ කොටසේ පාඩමින් ඉදිරියට යමු. දැන් ඔයගලන්ට කියා දෙන්නේ චලාන්වීක්ෂ සීරු මාරු කරන්නේ කොහොමද කියලා. ඒක චලාන්වීක්ෂ සීරු මාරු කරන්න පෙර කොටන දීලා තියෙන ආධාරක සන්තුලනය සඳහා ඇති ස්කරූප භාවිතා කර ආධාරක තිරස් කිරීම. ඔයගලට මම අර කිව්වනේ සන්තුලනය කරන ස්කරූප ටිකක් තියලා අන්න ඒක භාවිතා කරලා මුලින් අපි චලාන්වීක්ෂ මොකද තිරස් සන්තුලනය කරගන්න ඕන. ඒතර මේ ආකාර උපකරණය මෙන්න මේවට තමයි කියන්නේ තිරස් භාවිතා කරලා තමයි මෙතන හතරක් තියෙන මේ හතර භාවිතා කරලා තමයි නම් මම මේක සන්තුලනය කිරීම සිදු කරන්න ඕන. ඊට පස්සේ අපි කියන්නේ අන්වීක්ෂ උපනිතින් බලා හරස්කම් විතා පැහැදිලි වෙන ලෙස උපනිත සීරු මාරු කිරීම. මෙන්න මෙතන උපනිතින් බාලි වල මේකේ හරස්කම් විතර මෙන්න මේගේ හරස්කම්බියක් තියෙනවා. මෙන්න මේක පැහැදිලිව ඉතාමත් පැහැදිලිව පෙනෙන ලෙස තමයි නම් මම උපනිත සීරු මාරු කරනවා. මෙතනින් බලලා මෙන්න මේ හරස්කම් පැහැදිලි දසුණක් පේන තමයි අපි උපනිත සීරු මාරු කිරීම ලක් කරන්න ඕන. මෙන්න මේ ආකාරය චලාන්වීක්ෂ සීරු මාරු කරන් පස්සේ ඊළඟට අපි තමයි යම් කිසි වස්තුවක් භාවිතා කරලා පාඨාංග ලබා ගැනීම තමයි ඊළඟට අපි සිදු කරන්නේ. මුලින්ම මෙන්න මේ ටික කරන්න. මුලින්ම කරන්න ඕනේ මෙන්න මේක තිරස් කර ගන්න ඕනේ. ඊළඟට උපනිත කාම්බි මනාව පැහැදිලි වෙන නිසා තමයි උපනිත සීරු මාරු කිරීමට ලක් කරන්න ඕන. ඊට පස්සේ නම් මම ඔයාලට කිය දෙනවා චලාන්වීක්ෂයේ මිනුමක් ලබා ගන්නේ කොහොමද කියලා. අපි බොහෝ විට චලාන්වීක්ෂ භාවිතා කරන ගොඩක් වෙලාවට කේශී නලය අරේසෙ. මේ කියන්නේ ඊටස් කුඩාම අරයක් තියෙන නලයක් නේද කේශී නලය කියන්නේ. ඒතර අන්න ඒකේ අපිට බෑනේ නම් මලි වර්ණීය කැලිපරේ භාවිතා කරලා ඒකේ අරේස යන
ඒක ඇතුළේ අරය වර්නියර් කැලිපර් භාවිත කරලා අපිට හොයන්න බෑ. ඊටමත් ඒ තරම්ම ඒක සිහින් නලයක්. ඒතර අපි ඒක අරය සොයන තමයි චලනාන්වීක්ෂය බොහෝ විට භාවිත කරන්නේ. අන්වීක්ෂ සීමාරු කිරීම පසු කේශ නාලයේ සිදුර වෙත එළවන ලෙස කේශ නාලය පැහැදිලි වෙන ලෙස සකස් කිරීම. මෙන්න මේ ආකාරයට පැහැදිලි වෙන ලෙස කේශ නාලය මේ තමයි කේශ නාලය මේ දින රතු පාරින් පෙන්වලා දෙලා තියෙන්නේ. මේ කේශ නාලය මේ හරස් කම්බි මත පැහැදිලි වෙන ලෙස මුලින්ම සකස් කර ගන්න ඕන. දෙවනුව අපි කරන්නේ තිරස් කම්බියේ සිදුරු පහළ කෙරවල සම සම්පාද කර පාඨාංක ලැබ ගැනීම. මෙන්න මේ ආකාරයට අපි මොකද කරන්න ඕන? පිළන් කරන්න ඕන මේ ආකාරයට පහළට ගෙනල්ලා මෙතන පාඨාංක ලබා ගන්න. හරස් කම්බිය හරියටම මෙන්න මේ කේශ නාලයේ අරේ කොනක් භාවිතා කරලා ඉන්නේ කොනක මේ වගේ හරස් කම්බි සම්පාත කරලා එතනින් මුලින්ම පාඨාංක ලබා ගන්න ඕන. පාඨාංක ලබාගෙන අන්වීක සිරස් ඉහළ චලනය කර තිරස් කම්බි සිදුරේ ඉහළ කෙළවල සම්පාත කර පාඨාංක ලබා ගන්නවා. මෙන්න මේ ආකාරයට ඉහළට ගෙනහිල්ලා මෙන්න මෙතන සම සම්පාත කරලා මෙතන පාඨාංක ලබා ගන්න ඕන. මේ පාඨාංක දෙකේ වෙනස මගින් අපිට විස්කම්බය ලබා ගන්න පුළුවන්. ඒ වගේම නම් වල ඉහත ආකාරයට තිරස් අතර හරස් කම්බි චලනය කර පාඨාංක ලබා ගැනීම සිදු කරන්න ඕන. මේ ආකාරයට මෙතනට ගෙනල්ලා මේ පැත්ත සහ මේ කොන භාවිතා කරලා ඒකේ පාඨාංක ලබාගෙන ඒ දෙකේ වෙනස මගින් තවත් විස්කම්බය ලබා ගන්නවා. ඒ කියන්නේ මේ පැත්තට විස්කම්බය ලබා ගන්නවා. එන සිරස් අතරත් විස්කම්බය ලබා ගන්නවා. තිරස් අතරත් විස්කම්බය ලබා ගන්නවා. ඒ විස්කම්බ දෙක ලබාගෙන ඒකේ මධ්‍ය ආගය තියෙන්නේ. ඒක දෙකෙන් බෙදලාගේ අන්න ඒ ආගය තමයි නම් එමල අපි මේකේ නාලේ අර ලබා ගන්න. ඒකට හේතුව තමයි ඒක මේ ආකාර ක්‍රම දෙකකින් මේකේ පාඨාංග ලබා ගත්තාම මේකෙන් සිදුවන දෝෂ අවම කර ගන්නත් පුළුවන්. ඒ වගේම මේකේ ආරය ගත්තන් පස්සේ ඒකාකාර නැහැනේ. ඒකාකාර වීම නොවීම නිසා ඔකටන්ට දෝෂයක් ඇති වෙන්න පුළුවන් මේ කේශ නාලයේ අරය කොට. අන්න ඒකේ ඇතිවෙන දෝෂ අවම කර ගන්නත් අපි මේ ආකාරයට තැන් කිහිපයක අරය ලබාගෙන ඒකේ මධ්‍ය අගය තමයි නම් එමලි ලබා ගන්න. ඒතර අපි ඒ ආකාරය තමයි නම් එමලි චලනාන්වීක්ෂයේ අරය සෙවීමක් සිදු කරන්නේ. මෙන්න මේ කාරණු ටික තමයි නම් එමලි චලනාන්වීක්ෂය කට්ටිය දැනගත්තේ. මොකද චලනාන්වීක්ෂය මුලින්ම පාඨාංක ලබා ගැනීම පෙර සීරු මාරු කරන්නේ කොහොමද? චලනාන්වීක්ෂය භාවිතා කරලා පාඨාංකයක් ලබා ගන්නේ කොහොමද කියන බව තමයි නම් එමලි මේකේ ප්‍රධාන වෙන්න ඕන. ඒතර මෙන්න මේ කාරණු ටික තමයි නම් එමලි කරන්නේ චලනාන්වීක්ෂය පිළිබඳව දැනගත යුතු වෙන්නේ. ඒ වගේම නම් එමලි පසුගිය විභාග ගැටළු මම අධ්‍යයනය කරන් පස්සේ මම දැක්කා යම්කිසි ගැටලු ප්‍රමාණයක් තියෙනවා උකටනේ විභාගය තනිකර ඉලක්ක කළා. මෙන්න මේ ගැටලු අනිවාර්යෙන් එනවා කියලා අපිට කියන්න පුළුවන්. යම්කිසි විභාගයක කියන්නේ විභාගය ගත්තන් පස්සේ යම්කිසි මේ පාඩමෙන් ප්‍රශ්න අහන්න පුළුවන් තැන් තුනේ තැන් කිහිපයක් මම මූලික කරගෙන ඒ අවශ්‍ය ප්‍රශ්න ටික අරගෙන ඉවරලා උකට දැන් සාකච්ඡා කරන්න යන්නේ. අපි මුලින්ම එක් ගැටලුවකට යමු. උකටනේ මෙන්න මේ ආකාර ගැටලුවක් දීලා තියෙනවා. මොකක්ද දීලා තියෙන්නේ? කේශික නලයක අභ්‍යන්තර විස්කම්බි මෙනීම සඳහා පහ සඳහා උපකරණ දොරින් වඩාත්ම සුදුසු වන්නේ 11 පේපරේ පැරණි විෂය නිර්දේශයට තමයි මේක දීලා තියෙන්නේ. ඒ වගේම සෙන්ටිමීටර් ප්‍රමාණය විස්කම්බයක් ඇති මුදු රබර් නලයක් එමාගේ මිනීම සඳහා වඩාත්ම සුදුසු මිනුම් උපකරණය වන්නේ 2011 9 විෂය නිර්දේශයට දුන්න පේපරෙත් මේ වගේ ප්‍රශ්න දෙකක් අහලා තියෙනවා. අපි ඒකට පිළිතුරු සපයන්නේ කොහොමද කියලා දැන් බලමු. ඔකටදී පළවෙනි ප්‍රශ්න තමයි කේශ නාලයේ අභ්‍යන්තර විස්කම්බි මිනීම සඳහා මේකට වඩාත්ම සුදුසු වන උපකරණ තමයි අහලා තියෙන්නේ. එතකොට නම් මලි කේශ නාලයක අභ්‍යන්තර විස්කම්බි සොයන්න අපි දැන් කරලා දෙතර මීටර කෝදුව. මීටර කෝදුවකින් අපිට ඉතාමත් කුඩා අරයක් සොයන්න පුළුවන්. ඒ කියන්නේ කේශ නාලයක් කියන්නේ ඉතාමත් සිහින් නාලයක්නේ. ඒක අරේ මීටර කෝදුවෙන් සොයන්න පුළුවන්ද? ඇත්තම කොහොත් බෑ. වර්නියර් කැලිපරෙන් පුළුවන්ද? වර්නියර් කැලිපරෙන් අනුභාවිතා කරලා බෑ. වගේම ගෝලමානෙන් කොහොමත් බෑ. මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණයෙන් බෑ. ඒතකොට මේකට සුදුසුම වෙන්නේ චලනාන්වීක්ෂය. ඒ කියන්නේ කේශික නලයක් වගේ මේකෙන් තේරුම් ගන්න ඕන කේශික නලයක් ඉතාමත් කුඩා මේක විස්කම්බය සෙවීම සඳහා වඩාත්ම සුදුසු වන්නේ චලනාන්වීක්ෂය කියන උපකරණය. 1 සෙන්ටිමීටර් ප්‍රමාණය විස්කම්බයක් ඇති මුදු රබර් නලයක් මැනීම සඳහා වඩාත්ම සුදුසු වන මිනුම් උපකරණය. ඒතකොට දින දෙන උත්තරේ මීටර කෝදුව. ඒතකොට මීටර කෝදුව නම් එමලි මයින්න පුළුවන්. කඩන 1 සෙන්ටිමීටර් ප්‍රමාණය මයින්න පුළුවන්. නමුත් ඒකේ නිරවත්තතාවය 30ද. ඇත්තම ගොත් එන්නේ කොටසදී උත්තර දෙනකොට කරන්නේ මෙන්න මේ chart එක ඉතාමත් වැදගත් වෙනවා. දැන් ඔකට මම දෙන්න මේ උපකරණ සහායකේ කුඩා මිනුම මීටර රූල් නම් මිලිමීටර 1යි කැලිපරේ 0.1යි මයික්‍රෝමීටර් ප්‍රමාණය 0.1යි ගෝලමානය 0.1යි චලනාන්වීක්ෂය 0.1යි මෙන්න මේ ටික හොඳින් මතක තියාගන්න. මේක ගොඩක් වෙලාවට කටනේ විද්‍යාගාරේ භාවිත කරන උපකරණ කුඩා මිනුම් ටික තමයි මේ දීලා තියෙන්නේ. මීට අමතරව මේවයි කුඩා මිනුම් වෙනස් වෙන අවස්ථාවක් තියෙනවා. ඒතර මේ ටික අසුරින් අපිට පුළුවන් මෙන්න මේකට උත්තර ලබන්න. දැන් ඉතින් මීටර කෝදුව ගත්තම කුඩා මිනුම 1 මිලිමීටර. ඒතර මේ 1 සෙන්ටිමීටර වගේ ප්‍රමාණය නම් එමලි 1 මිලිමීටර ප්‍රමාණය තියෙන කුඩා මිනුම මත මීටර රූලෙන් මයින්න පුළුවන්. නමුත් ඊට වඩා හොඳන්නේ තවත් කුඩා මිනුම තවත් කුඩා වෙනවා. අපි ලබා ගන්න පුළුවන් කුඩා මාගේ තවත් කුඩා වෙන එක නිරවත්තතාවය වැඩි. ඒතර ඔකට පේනවා මේක 0.1 0.1 0.1. ඒතර මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය ගෝලමාන චලනාන්වීක්ෂය ගත්තන් පස්සේ
ඒකේ තවත් දශම ස්ථාන දෙකකට මයින්න පුළුවන්. වර්නියර් කැලිපර් එක ගත්තොත් දශම ස්ථාන 1යි. දශම ස්ථාන දෙකකට මයින්න. ඒතර අපිට මේකෙන් හිතා ගන්න පුළුවන් අංගමලි එහෙනම් මීටර වලට වඩා මෙන්න මේවා සුදුසුයි කියලා. ඊට පස්සේ ඔයාලා දෙන වර්නියර් කැලිපර්. වර්නියර් කැලිපරේ දශම ස්ථාන එකකට මයින්න පුළුවන්. වර්නියර් කැලිපරේට වඩා අපිට මේ දීලා දෙන පිළිතුරු වලින් හොඳයි නේද? තව දශම ස්ථානයක් වැඩිපුර මයින්න පුළුවන් මයික්‍රෝමීටර් ස්පෝමාන සහ ගෝලමාන චලනාංශ මේ තුන භාවිතා කරන්න. ඒතර ඒකෙන් අපිට වර්නියර් කැලිපර් කියන පිළිතුරත් ඉවත් කරන්න පුළුවන්. අංගමලි ඔකට දැන් බලන්න ගෝලමානය භාවිතා කරලා කොහොමද බෑ අංගමලි මේකේ මොකද විස්කම්භයක් ලබා ගන්න. නමුත් මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය භාවිතා කරලා පුළුවන් නේද? නමුත් මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය එහෙම කටට මුදු රබර් නලයක් නිසා මේකේ පාඨාංග ලබා ගන්න බෑ. හේතුව මේ මුදු රබර් නලයට මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය කිනිහසා ඉද්ද සිර කරන් පස්සේ මුදු රබර් නලය නිසා මේකේ හැඩය වෙනස් වෙනවා. හැඩය වෙනස් වෙන නිසා අනිවාර්යයෙන් මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය භාවිතා කරලා කරන්න බෑ. මොකද්ද? මේකේ විස්කම්භය සොයන්නේ. එහෙනම් අවසාන පිළිතුරු ඉතුරුලා තියෙන චලනාංශය. චලනාංශයෙන් කිසිදු ප්‍රශ්නයක් නැහැ. දශම ස්ථාන දෙකකට කටන්න පුළුවන් මේකේ මිනුම් ලබා ගන්න. එතකොට දශම ස්ථාන දෙකක කුඩා මිනු දශම ස්ථාන දෙකකට ඉන්නවා. ඒතර නිවැරදි පාඨාංකය ලබා ගැනීම මේ අනුව හොඳම චලනාංශය. ගොඩක් අයට කටේ තේරුම් ගන්න අංගමල්ලි සාමාන්‍ය කුඩාම අරයක් මයින්න හොඳම උපකරණේ චලනාංශය කියලා. ඒ කියන්නේ කේශක නාලයක් වගේම 1 සෙන්ටිමීටර් විස්කම්භයක් තියෙන මුදු රබර් නාලයක් රබර් වලින් හදලා තියෙන එක හැඩ වෙනස් වෙනවා පුරානේ. ඒකින්ද චලනාංශ වැනි උපකරණයක් මේකට හොඳයි කියලා. අපි නම් පාඩමෙන් ඉස්සරහට යමු. දැන් ඔයාලට ප්‍රශ්නයක් දෙන්න පහස නම් මිනුම් සලකා බලන්න. 1 මිලිමීටර ඝනකමක් ඇති ලෝහක තහඩුවක් ඝනකම් මයික්‍රෝමීටර ස්ක්‍රූ ප්‍රමාණයෙන් මැනීම 90 සෙන්ටිමීටර දිගක් මීටර කෝදුවකින් මැනීම ලෝහ දණ්ඩක් 0.5 මිලිමීටර ප්‍රසාරණයක් ගෝලමානයකින් මැනීම. පහස නම් කුමක් මගේ එක් එක් මිනුම් හා සම්බන්ධ වෙති භාගීය දෝෂය ආරෝහණය වෙන පිළිවෙල දක්වද. ආරෝහණය කියන්නේ මොකද? ආරෝහණය කියන්නේ කුඩාගේ සිට වැඩි ආගයකට. දැන් 1 2 3 මේ වගේ කුඩාගේ සිට වැඩි ආගයකට පෙරගැස්සන එක තමයි අංගමලි ආරෝහණ කියන එකේ තේරුම. භාගීය දෝෂ කියන්නේ නිරපේක්ෂ දෝෂ බෙදීමෙන් ලබාගත් පාඨාංගය. දැන් මේකෙදි 1 මිලිමීටර ඝනකම ඇති ලෝහ තහඩුවක් ඝනකම් මයික්‍රෝමීටර ස්ක්‍රූ ප්‍රමාණයකින් මැනීම අපි දැන් මෙහෙම සලකමු. මුලින්ම දෙවෙනි පිළිතුර ගමු. සෙන්ටිමීටර 90ක දිගක් මීටර කෝදුවකින් මැනීම. ඒතර ඒකේ භාගීය දෝෂය මොකද? කුඩා මිනුම කියන මිලිමීටර 1යි. මිලිමීටර 1 බෙදීම සෙන්ටිමීටර කීයද? ලබාගත් පාඨාංගය නම් සෙන්ටිමීටර 90 නිසා මිලිමීටර 900යි. ඒ වගේ මේක තමයි B පිළිතුර. ඊළඟට ලෝහ දණ්ඩ 0.5ක ප්‍රසාරණයක් ගෝලමානයකින් මැනීම. ගෝලමානයකේ කුඩා මිනුම කීයද? 0.01 බෙදීම 0.5. හරි ඒකේ පිළිතුර ගන්න පුළුවන් මේ විදිහට. මයික්‍රෝමීටර ස්ක්‍රූ ප්‍රමාණයකින් මැනීම ඝනකම. ඒතර එකයි මයික්‍රෝමීටර ස්ක්‍රූ ප්‍රමාණය කුඩා මිනුම කීයද? මයික්‍රෝමීටර ස්ක්‍රූ ප්‍රමාණය කුඩා මිනුම 0.01 බෙදීම 1. ඊපස්සේ අපි මේක පොදු හරයක් ඕනනම් ගමු. පොදු හරයක් ගත්තම 1 බෙදීම 900 සමානයි 19 බෙදීම 900 9 බෙදීම 900. දැන් මේක ගණන පේනවා හරය සමානෙන් ලවය වෙනස් කියලා. ඒතකොට ලවය දර ආරෝහණ හරය සමාන නිසා ලවය ආරෝහණ පිළිවෙලට පිළිතුර ගත්තම හරි. ඒතකොට මේක පිළිතුර වෙන්නේ B AC කියන පිළිතුර. මෙන්න මේ ආකාරයට තමයි ආරෝහණ පිළිවෙල සකස් කරගන්න. ඒතකොට මේක පිළිතුර වෙන්නේ නම් එමලි පිළිතුර අංක 3. එතකොට මේ ගානක් දුන්නාම පස්සේ ඔයාලට දැනගන්න ඕන මොකද? කිසිම දෙයක් නැහැ භාග්‍ය දෝෂ සහ භාග්‍ය දෝෂ කියන්නේ මොකක්ද සහ ඒතර ඒ කියන්නේ නිරපේක්ෂ දෝෂ බෙදීම ලබාගත් පාඨාංගය නිරපේක්ෂ දෝෂ කියන්නේ ඒක මයින්ඩ් බලන් කුඩාමගය ඊපස්සේ මෙන්න මගේ පොඩි සුළු කිරීමක් ඕනනම් කරන්න පුළුවන් නැත්නම් ඔයාලට පළපුරුදු වෙන මේකට ටක් ගාලා හිතෙන් ගන්නත් පුළුවන් මම ඉතින් මේ හිතෙන් ගන්න බැරි කෙනෙක්ට ටක් ගාලා මෙන්න මගේ පොඩි ටක් ගාලා සටහනක් දාගෙන භාග්‍ය දෝෂ කියන්නේ මෙන්න මේ කියලා අගයන් ආදර්ශ කරලා ටක් ගාලා පිළිතුර ගන්න හැටි තමයි මේ කියා දුන්නේ ඉතින් මෙන්න මේ ආකාරයට තමයි නම් ඉමල්ලිය ඔකට යන්න මෙන්න මේ පාඩමේ ප්‍රශ්න වලට පිළිතුරු හොයන්න පුළුවන් වෙන්නේ අපි එහෙනම් පාඩමෙන් ඉස්සරහට යමු ඊළඟ ගානේ ඔකට දින තුන එක්තරා මිනුමක ප්‍රතිශත දෝෂය 100කට වඩා අඩුවෙන් ලබා ගත යුතු ඇත. මිනුම් උපකරණ නිසා ඇතිවන දෝෂය මිලිමීටර එකක් නම් මැනිය යුතු දිග. අපි දැන් දැනගන්න ඕන නම් මල්ලි මොකද්ද? ප්‍රතිශත දෝෂයක් කියන්නේ මොකද්ද? ප්‍රතිශත දෝෂයක් කියන්නේ නිරපේක්ෂ දෝෂය. බෙදීම ලබාගත් පාඨාංග ගුණ කිරීම 100. ඒ කියන්නේ භාග්‍ය දෝෂ ගුණ කිරීම 100 තමයි නම් මල්ලි මේක කෙටියෙන් කිව්වොත් කියන්න වෙන්නේ. මල්ලි මේක අතර එක්තරා මිනුම් ප්‍රතිශත දෝෂය 101ක් කියලා දීලා තියෙනවා. ඒ වගේම දීලා තියෙනවා ඇතිවන දෝෂය මිලිමීටර 1යි කියලා. එතකොට මේ ඇතිවන දෝෂය මිලිමීටර 1යි කියලා ඔකට තව අදහසක් තමයි නම් එමලි මේකට පිළිබඳ නිරපේක්ෂ දෝෂය කියන්නේ ඇතිවන දෝෂය මිලිමීටර 1ක් කියන්නේ මේක කියන බල අපිට මේ උපකරණ ලබා ගන්න කුඩා මිනුම කියන දෙකත් අර්ථකථනය කරන්න බලන්න. ඇතිවන දෝෂය මිලිමීටර 1ක් කියන්නේ මේ උපකරණ ලබා ගන්න බලන කුඩා මිනුම කියලා අර්ථ දක්වන්න පුළුවන්. ඒතර අපි කරන්න ඕනේ මෙන්න මේක ආදේශ කරන්න. ඒතර අපි 100කට වඩා අඩු වෙන්න අපි 101 දී කොහොමද බලමු පිළිතුර ලබා ගන්න. 101 නම් මෙතන එක ආදේශ කරා සමානයි නිරපේක්ෂ දෝෂ 1යි. අපි ලබා ගන්න පාඨාංගය දන්නේ x ගුණ කිරීම 100.
මේක සුළු කරාම ඔකට එනවා නම් මල්ලි මොකද පිළිතුර මේක සුළු කරාම ඔකට එනවා 100යි මිලිමීටර් කියලා 100 මිලිමීටර නම් දැන් ඔකට පිළිතුර දෙද සෙන්ටිමීටර වලනේ එහෙනම් මේක සෙන්ටිමීටර හරහා මොකද කරන්න ඕන මේක 10ෙන් බෙදන්න ඕන එතකොට 10යි සෙන්ටිමීටර කියන. ඒතර ඔකට අවම ගාන නම් 10 සෙන්ටිමීටර වඩා වැඩි අගයක්. අපි බලමු 100ට 1 කරනේ 100ට 1 කරන නිසා අවම අගයක් එන්නම් 10ට වඩා වැඩි වෙන්න ඕන. අනුබුදු ඉවත් කරන්න පුළුවන්. මේ පිළිතුරත් ඇයකි මේ පිළිතුරත් ඇයකි. දැන් මෙන්න මේ පිළිතුරු දෙකෙන් තමයි ඔකට දැනගන්න ඕන. සෙන්ටිමීටර 10ට වඩා වැඩි විය යුතු සෙන්ටිමීටර 10ට වඩා අඩු විය යුතු. ඔකට මෙන්න මේ සමීකරණය ගත්තන් පස්සේ ඔකටන්ට පොඩි දෙයක් හිතා ගන්න බෑ. මෙතන ප්‍රතිශත දෝෂය 101යිනේ. මෙන්න මෙතන ලැබෙන ප්‍රතිශත දෝෂය මෙතන ලැබෙන ප්‍රතිශත දෝෂය ලබා ගන්න පාඨාංක අනුව වෙනස් වෙනවනේ. නිරපේක්ෂ දෝෂය කොහොමද දාන්න මිලිමීටර 1 කියලා. ඒතර මෙන්න මේ මෙතන තියෙන එක වෙනස් වෙන මෙතන තියෙන ප්‍රතිශත දෝෂය වෙනස් වෙනවා. ප්‍රතිශත දෝෂය වෙනස් වෙනවා. ඒතර ඔකට යන කියලා දෙන 100ට 1ට අඩු වෙන. එකට නම් අංගේ මල්ලි සෙන්ටිමීටර් 10ක් මැන්නොත් තමයි අපිට 100ට 1ක් වෙන්නේ. දැන් මේක 100ට 1ට වඩා මේ පැත්ත වැඩි වෙනවා නම් ප්‍රතිලෝම සමානුපාතික අනුව මෙයාගේ වැඩි වෙනවා මෙයාගේ මොකද වෙන්න ඕන අඩු වෙන්න ඕන මෙයාගේ වැඩි වෙන ලබාගත් පාඨාංගයේ වැඩි වෙන මේ අගය අඩු වෙන්න ඕන දැන් ඔකට දන්නවා මෙතෙන් සෙන්ටිමීටර් 10ක් ලබා ගත්තොත් ඔකටයන්ට ලැබෙන්නේ මොකද්ද 100ට 1ක ප්‍රතිශත දෝෂයක් මේක වැඩි වෙන්න මේක වැඩි වෙන 10 20 30 40 වැඩි වෙන මෙන්න මේක අඩු වෙනවා ඒ කියන්නේ 100ට 1 කියන එක 0.5 0.3 ඔන්න වගේ අඩු වෙනවා මෙයාගේ වැඩි වෙන මෙයාගේ අඩු වෙන. කියන්නේ ලබාගත් පාඨාංකය වැඩි වෙන ප්‍රතිශත දෝෂය අඩු වෙනවා. ඒ අනුව ඔකට තීරණය කරන්න පුළුවන් ලබාගත් පාඨාංකය මොකද? අවමගේ 10නේ 10ට වඩා වැඩි යුතු. ඒතර මේකේ පිළිතුර ගන්න හැකි මෙන්න මේක කියලා. මෙන්න මේ ආකාරයට තමයි නම් මල්ලි මේකට පිළිතුරු සපයන්නේ. මේක ඉතින් අද නම් මල්ලි ඔයගලන්ට කියා දුන්නා චලනවීක්ෂය ගැන කරුණු කීපයක් ඒ වගේම විභාග ප්‍රශ්න පත්‍ර කීපයක් අරගෙන ඒකේ කොහොමද විසඳන්නේ ආකාරයට කියා දුන්නා. මෙන්න මේ ආකාරයට නම් මල්ලි අවසන් වෙනකොට මිනුම් උපකරණ සම්බන්ධ ඔයගලට ගෙන එන පාඩම් මාලාවේ කොටස් ටික. මේ පිළිබඳව යම් කිසි පැහැදිලිවක් තියෙනවා මම Facebook page එකට සම්බන්ධ කරගන්න. එහෙනම් නම් මල්ලි අදට පාඩම අවසන්. ඔබ සැමට සුබ දවසක්.